හරි. ඉතින් අපි ක්ලාසික් ආයතනය පිළිබඳව අපි මොන මොන කයිවාරු ගැහුවත් අපි අද ඇවිල්ලා ඉන්න මේ ප්‍රධාන මේ හොටෙල් එකේ අපි ඉහළ කළමනාකාරීත්වයේ අපේ ප්‍රසන්න මහත්තයත් එක්ක අපි කතා කරන්න හිතුවා. ඉතින් එතුමත් එක්ක කතා කරලා අපි දැන් මම මේක කතා කරන්න කලින් මේ සාකච්ඡාවට කලින් ඇහුවා. ඉතින් ඇහුවෙන් පස්සේ එතුමා බොහොම අපූර්ව උත්තර ටිකක් දුන්නේ. අපි ඉතින් මේ ඒ උත්තර ටික මොනවද කියලා එතුමන්ගෙන්ම අහලා බලගමු මේ ක්ලාසික් කියන සන්නාමය යටතේ. එතකොට ඔබතුමා මෙම ව්‍යාපාරයේ එතුමාගේ තනතුර අපිට සඳහන් කරොත්? මම ඇවෙන්ඩ්‍රා ගාඩන්ස් ආයතනයේ හෙඩ් ඔෆ් සේල්ස් හැටියට දැන් දැනට කටයුතු කරගෙන යනවා. ඉතින් කීයක වගේ කාලයක ඉඳන්ද ඔබතුමාගේ ආයතනය ඇවෙන්ඩ්‍රා ගාඩන් හොටෙල් සංකීර්ණ තරු පන්තියේ හොටෙලයක්. ඉතින් මේ තරු පන්තියේ හොටෙල් එකක් වුණායින් පස්සේ තරු පන්තියේ හොටෙල් එකට ඒ ගැලපෙන ඉන්ටීරියර් එක හරියට නිවැරදි ප්‍රමිතියකට මේක යොදන්න. එතකොට එතෙන්දී මේ ක්ලාසික් ආයතනයම තෝරාගෙන දැන් අවුරුදු 5ක පමණ කාලයක් තිස්සේ ඉඳන් මේ නඩත්තු කටයුතු, ඒ වගේම අලුත් වැඩිය මේ අලුත් වැඩිය කටයුතු වලට අමතරව පරණ කාපට් එක අයින් කරලා අලුත් කාපට් එකක් දාන තැන ඉඳන් නඩත්තු කටයුත්තේ ඉඳන් ක්ලාසික් ආයතනයම තෝරාගන්න විශේෂ හේතුව මොකද්ද? ඇත්තටම ක්ලාසික් ආයතනය අපිත් එක්ක අවුරුදු 5කට වඩා කාලයක් තිස්සේ අපි ඔවුන් එක්ක වැඩ කරනවා. අපේ ආයතන තුනක් තියෙනවා මීගමුව ඇවෙන්ඩ්‍රා ගාඩන්ස්, ඒ වගේම හික්කඩුව ඇවෙන්ඩ්‍රා බීච්, ඇවෙන්ඩ්‍රා වෙන්නප්පුව, ඇවෙන්ඩ්‍රා ගංගාරා. ඉතින් මේ ආයතන තුනේම සියලුම කාපට් වල නඩත්තු සහ ෂැම්පූ කාපට් වලට අවශ්‍ය සියලුම දේවල් ක්ලාසික් ආයතනයෙන් තමයි කරන්නේ. මොකද ඉතාමත් පහසුයි සහ හරි විශ්වාසනීය ආයතනයක්. මොකද අපි එක කෝල් එකකින් අපි දුන්නම ඒගොල්ලන්ගේ ෆික්ෂන් එකට ඇවිල්ලා චෙක් කරලා මේ වැඩේ දාම වගේ පටන් ගන්න ඒගොල්ලෝ රෙඩි වෙලා ඉන්න. ඒගොල්ලන්ගේ ටීම් එකත් ඉතාමත් හෙල්ප්ෆුල් ටීම් එකක් ඉන්නේ. ඉතින් ඒ වගේම විශ්වාසනීය සහ ඉතාමත් පළපුරුදු කණ්ඩායමක් ඉන්න නිසා අපිට කිසිම බයක් නෑ. අපිට ඇත්තටම ලේසි මොකද අපි ඇත්තටම මේ ආයතනය ගත්තාම හැමතිස්සෙම බිසි ආයතනයක්. විශේෂයෙන්ම අපිට කළමනාකරණය කරගන්න ඕනේ වෙලාව. ඉතින් ඒ වෙලාවට අපි කිව්ව වෙලාවටම ඒගොල්ලෝ අපිට මේ කාපට් එක ෂැම්පූ කරලා හරි කාපට් එකේ තියෙන දේවල් ඔක්කොම එයා කරලා අපිට ආයතනයට බාර දෙනවා. රන් හා සමාන කාලය ඔබටත් ඉතිරි කරගන්න ඕන නම් ඔබ තෝරාගත යුතු අංක එකේ නාමය තමයි ක්ලාසික් කියන්නේ. ඉතින් අපි ඉතින් දැන් අපි මොන මොන දේ කිව්වත් ඉතින් වගකිව යුතු නිලධාරියෙක් ක්ලාසික් කාපට් පිළිබඳ, ක්ලාසික් කාපට් ආයතනය පිළිබඳව ඔහු දුන්නු ඒ සන්නාමයට ගොඩක් ස්තුතියි. ඔහුගේ අවංක ස්තුතිය මේ අවංකභාවය ඇත්තටම ඇත්ත අවංක අදහස ප්‍රකාශ කරායින් පස්සේ ඒක ඇත්තටම දැන් ඔබටත් තේරෙනවා ඇති. ඔබටත් තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ක්ලාසික් ආයතනය තෝරා ගැනීමේ හේතුව තමයි ප්‍රධාන වශයෙන්ම කිව්වේ එකක් තමයි වෙලාවට වැඩේ දෙනවා. අනිත් එක කාර්යක්ෂම සේවාවක් සපයනවා. ඒ වගේම කාපට් නඩත්තු කටයුතු ෂැම්පු කරන එකේ ඉඳන් අලුතෙන් කාපට් යොදන එකේ ඉඳන් ඒ හැම දෙයක්ම ක්ලාසික් ආයතනය මගින් කරන එක හින්දා තමයි අපි සඳහන් කරා ශාඛා තුනක්. තුනක්, ඔව්. ලංකාව පුරා මේම වැඩ කටයුතු කරන්නේ ක්ලාසික් ආයතන. ඉතින් ඔන්න ඔබේ හොටෙල් සංකීර්ණය, එහෙම නැත්නම් ඔබේ නිවස, එහෙම නැත්නම් ඔබේ ව්‍යාපාරික ස්ථානය, එහෙම නැත්නම් ඔබේ පොඩි දොගාගේ කාමරේ, පූජනීය ස්ථාන ඕනම තැනකට ඔබට පුළුවන්කම තියෙනවා අපේ ක්ලාසික් ආයතනයට කතා කරන්න. මේ තමයි ඒ පිළිබඳව අපිට දුන්නු හොඳම සාක්ෂිය. ඉතින් අපි ඔබතුමාගේ ව්‍යාපාර කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියලා සුබ පැතුම් එක් කරනවා. ඉතින් ආයුබෝවන්. ආයුබෝවන්. ආයුබෝවන්.